පොඩි කාලේ මට මතකයි අපේ අම්මා මං ඊයේ පෙරේදා ගෙදර ගිහපු වෙලාවේදී ඒ ගහගාවට ගියා කොස් ගහක් තියෙනවා දැන් ගොඩාක් දිරාපත් වෙලා. ඔය කොස් ගහට කොස් ගහේ ගෙඩියකට දිග ලීයකින් ඇනලා පොඩි කෙක්ක්ක් දාලා කඩලා ඉතින් ඕක දිග ඇරලා මදුළු ගලවලා කාපු කාලයක්. ඒ කොස්සට එකතු කරලා වැලි මුල්ලක දාලා වැලි කොස්සට හදපු කාලයක්. ඒ කාලේ අපේ වහලේ මේ පොල් අතු බැඳලා බිමට ගොම ගාපු වරිච්චි බිත්ති තිබිච්ච ලස්සන පුංචි පැලක්. ඇත්තම කිව්වොත් ඒ වහලෙන් මේ අපි තරුත් බලලා තියෙනවා. කොහොමට හරි කියනවනම් ඒ තෙමෙන් නැත්තේ වැස්සේ නැති දාට විතරයි. එතකොට එහෙම තිබිච්ච ලස්සන පැලක් ඒක. හැබැයි ඒ කාලේ පිඟානේ අල කොළ කිරි මාළු බත් ඔය පිරලා තිබුණා. දැන් අද වෙනකොට මේ අපි ඔබ කියන මේ ලස්සන සංවර්ධනයේ වෙච්ච යටිතල පහසුකම් සහ උඩුතල පහසුකම් සියල්ල සංවර්ධනයේ වෙච්ච මේ රටේ කොත්තු රොටි කනවා පවුලේ කට්ටිය එක්කහු වෙලා ෆ්‍රයිඩ් රයිස් කනවා කට්ටිය එකතු වෙලා දැන් ගමගේ මහත්තයා බත් වලට නෙමෙයි රයිස් කියන්නේ. රයිස් කියලා වෙනම જાතියක් තියෙනවා. බත් කියලා වෙනම જાතියක් තියෙනවා. එතකොට රයිස් ගෙනාවොත් එදාට බත් කන්නේ නැහැ. මට තේරෙන්නේ රයිස් කියන්නේ බත් නෙමෙයිද කියලා. කොහොමට හරි මේ කොත්තු රොටි සංස්කෘතියෙහි අර කියාපු අල කටයි කොළ කටයි පිලි කටයි කිරි කටයි බත් කටයි නැහැ. ඒ අල කට නැහැ. එතකොට මේ කියාපු විසිවිත්තර සහිත කෑම කාපුහම බඩ පුරව දානවා මිසක් පෝෂණයක් ඉතුරු වෙන්නේ නැහැ. එතකොට අර කියාපු ගඩාගෙඩි කඩාගෙන කාපු ගඩාගෙඩි කඩා වඩාගෙන කාපු ඒ සමාජයේද දියුණු කොත්තුරු ටී ගහපු සමාජයේද දියුණු. දැන් අද වෙනකොට හයිටි රාජ්‍ය වේවා පැපුවා නිව්ගිනියාව වේවා සීසෙල්ස් වේවා ලයිබීරියාව වේවා ඔය කියපු හැම රටක්ම විනාශ කරන්ඩ ඇමරිකාව ඇතුළ කොට ඇති මේ සල්ලිකාර රටවල් මොකද්ද දන්වද කරපු ඊගාව උපක්‍රමය. හැම රටකම ජාත්‍යන්තර ප්‍රමිතිගත යැයි කියා ගන්නා ආහාර කඩ දැම්මා. මම මේ ප්‍රසිද්ධ රූපවාහිනී මාධ්‍යයක නම් කියන්න අවශ්‍ය නැහැ. හැබැයි මස් තියෙන රට මස් තියෙන කෑම. එතකොට ඒ මස තෙලෙන් බදලා තෙල් වැඩි සීනි වැඩි ඒ වගේම පිටි වැඩි ලුණු වැඩි මස් ආහාර සාල වශයෙන් ලාභ කළා හැම තැනම දැම්මා. විතරක් නෙමේ ඒවට පොඩි අගයක් දුන්න මේවා කනවනම් තමයි හොඳ කියලා. දැන් එහෙම වෙච්ච රටවල් මොකද කළේ ලොකුවට අර විදියට තෙල් අධික සීනි අධික පිටි අධික ලුණු අධික මස් ආහාර ගත්තා. ඉතාමත්ම සරල හා ශක්ති සම්පන්න ඇඟක් තිබිච්ච මිනිස්සු වට්ටක්ක ගිරි වගේ ලොකු වුණා. ඒත් එක්ක මුළු ඇඟේ මාංශ පේශිවල සංවර්ධනයත් එක්ක මේදස් වැඩි වෙනවා. මේදස් වැඩි වීමත් එක්ක මිනිස්සුන්ට දිය වැඩි ආව කොලෙස්ටරෝල් හදවත් රෝග ඒ සමගම ඒත් එක්කම අඩු ආයුෂයක් වෙන ස්ථූලතාවත් එක්ක ඒ මුළු රටවල් සියල්ලම රෝගී වෙනවා. අවුරුදු 45න් 50න් පස්සේ මැරෙනවා. එතකන් කොහොම හරි මේ ගැන නොහිතා ඉඳින්ද CD සහ අන්තර්ජාලීය ලිංගික දර්ශන සහ වෙනත් වෙනත් දර්ශනවලින් ෆන් සමාජයක් නිර්මාණය වෙනවා. ඒක ෆන්ඩ් කරන්නේ ෆන් සඳහා. එතන මේ ෆන්ඩින් කරන්නේ ෆන් සඳහා. අන්න එහෙම ෆන්ඩ් කරලා ෆන් කරපු සමාජයක් නිර්මාණය වුණා. ආන් එහෙම සමාජයක් හදලා විනාශ කරපු රාජ්‍යංගේ ඉතිහාසයක් තියෙනවා. නිදර්ශන ගණනාවක් තියෙනවා. එහෙම මිනිස්සු ගෙනල්ලා වැඩසටහන් කරමු. ලයිබීරියාවට මොකද වුනේ කියලා ලයිබීරියාවට ගිහින් ආ මිනිස්සු ගෙනල්ලා වැඩ කරමු. මම කතා කරලා තියෙනවා මේ මිනිස්සුත් ගැන.